හිටියා. මට ඉන්නේ ඔච්චර ඉන්නේ දෙයියනේ. ඈ? යෝ පුතා. ඇයි? ඇයි ඈ කියන්නේ? මට ඉන්නේ ඔච්චරයි නේ. ඔව්. එතකොට මං ඔයත් ඉන්නවා. ඌ තව ලොකුයි නේ මට වඩා. ඔයා දෙවනියා. ආ ඇත්තද? හාකෝ හාකෝ. ඌ සව ගෙනාවේ මම හොඳේ මතක ඇතිනේ. කැමති වුණ නෑ උන් ගේන්න උන් වැඩක් නෑ කියලා. මම තමා එපා කියද්දින් අරගෙන ආවේ. දැන් ඒකට පූසා කරේ. මගේ පූසානේ. සේසේ මගේ සේසේ ඔයා මගේ නේද? දැක්කද මං කතා කරොත් විතරයි බලන්නේ. උන් එනවා. අර දැක්කනේ මං කතා කරානේ. මෙහෙ වර පුණ්ඩ සේසේ. පුණ්ඩ සේසේ මෙහෙ වර. ඕ මම කනවා යකෝ කනවා. එපා. මගේ ආ, ඊයේ මං සේසේ. හීනයක් දැක්කනේ. මේ පූසා මරනවා දැක්කා. ඈ? මේ පූසා මරනවා දැක්කා හීනේ. කවුද? සාදු කෙනෙක්. සාදු කෙනෙක්? ඔව්. කො ඇත්තටම? ඔව්. කොහොමද මැරුවේ? මෙහෙම පොළොවේ ගහනවා. අර අපි පන්සලේ සාදුත් දන්නේ. මාර හීන පේන්නේ මට. ඊට පස්සේ මොකද කරේ? ඊට පස්සේ මං අඬනවා ගොඩක්. පූසා මැරුවා කියලා. සාදු. එතකොට මං කෝ? එයා හිනා වෙවී ඉන්නවා. අනේ ඇත්තද? ඔව්. හරි ලස්සන හීන පේන්නේ. සේසේ සේසේ පැටියා. සේසේ මගේ සේසේ එන්න. ඒ සතා බලන්නවත් නෑ. සේසේ පර සේසේ. අර ආවොත් මිරිකනවනේ ඒක නිසා ඒක එන්නවත් නෑ. හරි දැන් ඔයාගේ ජීවිතේ සේසද මමද? සේසේ. ඔයා